හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න මේ වීඩියෝ එකෙන් අරගෙන ආවිල්ලා තියෙන්නේ 2024 අලුත් විදිහට ඔයාටම කියලා අලුත් YouTube channel එකක් හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් ඔයාගේ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එකෙන් channel එක හදලා setting ටික හදාගෙන සියලුම වැඩ ටික කරගන්නේ කොහොමද කියලා මම A to Z කියලා දෙනවා. ඉතින් අපිට මේ වැඩේට ඕන වෙන app තුන තමයි ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් Chrome app එකයි YouTube app එක සහ Gmail කියන මෙන්න මේ app තුන තමයි අපිට මේ වැඩේට ඕන වෙන්නේ. ඉතින් ඕනම ස්මාර්ට්ෆෝන් එකක මේ app තුන තියෙන නිසා ඔයාටත් පුළුවන් මේ වීඩියෝ එක බලලා ඔයාටම කියලා මුදල් උපයන්න පුළුවන් YouTube channel එකක් නිර්මාණය කරගන්න. ඉතින් YouTube channel එකක් ඔයාට හදාගන්න නම් ඔයාට මුලින්ම Gmail account එකක් හදාගන්න වෙනවා. ඉතින් මේ වෙනකොටත් ඔයාට Gmail account එකක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයා අලුතින් YouTube channel එකක් පටන් ගන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එකේ නමින් හරි ඔයාගේ නමින් හරි අලුත් Gmail account එකක් හදාගන්න. ඉතින් මම මේ වෙනකොටත් Gmail account එකක් හදලා තියෙන්නේ. ඉතින් Gmail account එක හදලා අපිට ඊළඟට තියෙන්නේ අපේ channel එක හදන එක. ඉතින් ඒකට ඔයාට පුළුවන් ඔයාගේ phone එකේ තියෙන YouTube app එක open කරගන්න. ඉතින් හැම phone එකකම වගේ මෙතන YouTube app එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා Gmail account එක හදලා ඊළඟට ඔයාගේ YouTube app එක open කරගන්න. ඉතින් YouTube app එක open කරාට පස්සේ දකුණු අත පැත්තේ උඩින් අපිට profile icon එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට profile icon එක උඩ click කරන එක. profile icon එක උඩ click කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට option ටිකක් තියෙනවා. ඉතින් ඔයා මෙතනින් මුලින්ම කරන්න ඕන ඔයා මේ උඩ තියෙන මෙන්න මේ icon එක click කරලා ඔයාගේ email එක select කරලා දෙන්න ඕන. ඔයා YouTube channel එක වෙනුවෙන් හදපු ඔයා YouTube channel එක වෙනුවෙන් හදපු email එක මෙතන පෙන්නන්නේ නැත්නම් ඔයාට පුළුවන් මෙතන මේ උඩ තියෙන plus icon එක click කරලා ඔයාගේ email එක මෙතනට add කරගන්න. මේ විදිහට email එක add කරලා ඔයාට පුළුවන් ඒක මේ විදිහට select කරලා දෙන්න. ඉතින් මෙතන පළවෙනි option එක බලා ගන්න පුළුවන් your channel කියලා. මෙන්න මේක click කරන්න. ඉතින් මේ click කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතන මුලින්ම බලා ගන්න පුළුවන් picture කියලා තැනක් තියෙනවා. ඉතින් මෙතනදී අපිට පුළුවන් මේක click කරලා අපේ YouTube channel එකට logo එකක් add කරගන්න. ඉතින් මෙතනදී මම logo එකක් add කරගන්න යන්නේ නැහැ. ඉතින් අපි channel එක customize කරද්දි ඒ විදිහට logo එකක් add කරගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඊළඟට අපිට පුළුවන් මේ name කියන එක ඉස්සරහා දිනවා පොඩි pencil එක icon එකක්. ඒක click කරලා අපේ channel එකට නමක් දෙන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ ඔයාගේ Gmail එක ඔයාගේ YouTube channel එකේ නමින්ම හැදුවොත් ඔයාගේ YouTube channel එකේ නම මෙතන ඔටෝම වැටිලා ඇති. ඉතින් එහෙම නැත්නම් ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ channel එකේ නම මෙතන manual type කරගන්න. ඉතින් ඊළඟට බලා ගන්න පුළුවන් handle කියලා option එකක් තියෙනවා. ඉතින් ඒක ඉස්සරහත් මේ විදිහට pencil එකක් බලා ගන්න පුළුවන්. ඒ icon එක click කරාට පස්සේ අපිට පුළුවන් අපේ channel එක වෙනුවෙන් handle එකක් දෙන්න. ඉතින් මේක ඇවිල්ලා සාමාන්‍යයෙන් අපි දෙන username එකක් වගේ එකක් තමයි මෙතන අපිට type කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට කැමති username එකක් විදිහට මේක type කරලා මේක okay කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ details ටික fill කරලා පහළ තියෙන create channel කියලා icon එක click කරලා අපිට පුළුවන් අපේ channel එක හදාගන්න. ඉතින් මේ විදිහට create channel කියන එක click කරාට පස්සේ ඔයාගේ channel එක මේ විදිහට නිර්මාණය වෙනවා. ඉතින් දැන් අපි profile icon එක click කරලා your channel කියන එකට ගිහිල්ලා බලමු අපේ channel එක කොහොමද මෙතන create වෙලා තියෙන්නේ කියලා. ඉතින් දැන් බැලුවොත් අපේ channel එකේ නම එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. අපි අතනදී දීපු නම add වෙලා තියෙනවා. ඉතින් මෙතනදී අපි logo වගේම channel ලාට add කරගත්තේ නැහැ. ඉතින් ඒවා අපි ඉස්සරහට add කරගන්නේ කොහොමද කියලා බලමු. ඊළඟට ඔයා මෙතනින් බැක් වෙලා ඔයාගේ ෆෝන් එකේ තියෙන කැමති browser app එකක් open කරගන්න. ඉතින් මම මෙතනදී Chrome browser එක open කරගන්නවා මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයා ඔයාගේ ෆෝන් එකේ තියෙන කැමති browser එකක් open කරගෙන මෙතන search bar එකේ type කරන්න ඕන මෙන්න මේ විදිහට. ඉතින් ඔයා මෙතන search bar එකේ YT Studio කියලා type කරගන්න. ඉතින් ඔයා මේ මම type කරන විදිහටම හරියට අකුරු ටික බලාගෙන YT Studio කියලා type කරලා search කරගන්න. ඒ විදිහට ඔයා YT Studio කියලා search කරගත්තට පස්සේ එන search result වලින් පළවෙනියටම එන එක උඩ click කරන්න ඕන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පළවෙනියටම ඇවිල්ලා තියෙනවා YouTube Studio කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක උඩ click කරන්න මේ විදිහට. ඉතින් ඒක උඩ click කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ තැනක් තමයි පෙන්වන්නේ. ඉතින් මෙතන ඔයාගේ email වලින් ඔයාලා YouTube channel එක වෙනුවෙන් හදපු email එක මෙතනින් select කරලා දෙන්න ඕන. ඉතින් මෙතන ඉස්සරහින් පොඩි ඊතලයක් බලා ගන්න පුළුවන්. ඒක click කරාට පස්සේ ඔයාගේ phone එකේ සියලුම email ටික මෙතන පෙන්නනවා. ඉතින් මෙතනදී ඔයා YouTube channel එක වෙනුවෙන් හදපු email එක මේ විදිහට select කරලා දීලා continue as කියන එක click කරන්න. ඊට පස්සේ ටික වෙලාවක් මෙන්න මේ විදිහට load වෙනවා. ඊළඟට මෙන්න මේ වගේ තැනකට ඒවි. ඉතින් මෙතනින් ඔයා කරන්න ඕනේ මෙන්න පහලින් බලා ගන්න පුළුවන් continue to studio කියලා අලු පාටින් බලා ගන්න පුළුවන්.
මෙන්න මේක ක්ලික් කරන්න ඕන. ඒ ක්ලික් කරාට පස්සේ කෙලිම YouTube Studio වෙබ් පේජ් එකට අපිව අරන් යනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් පහළ තියෙන confirm කියන එක ක්ලික් කරලා මෙතනින් ඉස්සරහට යන්න. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ YouTube Studio වල dashboard එක. ඉතින් මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපි බලමු මේ විදිහට අපි හදපු YouTube channel එකට logo එකක්, channel art එකක් වගේ දේවල් add කරලා customize කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට ඔයාලට මෙතන වම් අත පැත්තේ බලා ගන්න පුළුවන් පොඩි tab එකක් තියෙනවා. ඉතින් මෙතන මේ අන්තිමටම තියෙන option එකට උඩ තියෙන option එක click කරන්න මේ විදිහට. ඉතින් මෙතන පොඩි magic just එකක් වගේ තියෙන icon එක. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් තමයි පෙන්වන්නේ. ඉතින් ඔයා මෙතනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් තවත් tabs තුනක් තියෙනවා. ඉතින් මෙතනින් දෙවෙනියට තියෙන branding කියන එක click කරන්න ඕන මෙන්න මේ විදිහට. ඉතින් මෙතනදී ඔයාගේ channel එකට logos, ඒ වගේම channel art, ඒ වගේම video watermark වගේ දේවල් add කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මුලින්ම ඔයාලට logo එකක් add කරගන්න විදිය කියලා දෙන්නම්. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මුලින්ම picture කියලා තියෙනවා. ඉතින් මෙතන නිල් පාටින් upload කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරන්න. upload button එක click කරාට පස්සේ ඔයාගේ phone එකෙන් මේ විදිහට permission ඉල්ලුවොත් ඔයාලට පුළුවන් මෙතන allow click කරන්න. ඊළඟට ඔයාගේ phone එකේ file manager app එක open වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ YouTube channel එක වෙනුවෙන් හදපු logo එක මේ විදිහට select කරගන්න. මම මේ විදිහට ඔගේ channel එකට logo එකක් select කරගත්තා. මේ විදිහට ඔයාලට පුළුවන් logo එක ඕන විදිහට crop කරගන්න. ඉතින් ඔයාලට කැමති විදිහට මෙතන crop කරලා පහළ තියෙන මෙන්න මේ done කියන නිල් පාට button එක click කරලා මේක ඔයාලට save කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට පුළුවන් අපේ channel එකට channel art එකක් add කරගන්න. ඉතින් ඔයාලට මේ දෙවෙනියට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ upload කියලා තියෙනවා. මෙන්න මේ click කරලා ඔගේ channel එකට channel art එකක් මෙතනදී add කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපේ logo එකේ සහ channel art එකේ resolution එක මෙතන පෙන්වලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ size එකට තමයි අපි මේකේ image ටික හදා ගන්න ඕන. ඉතින් ඔයාලට logo එකක් හදා ගන්න පුළුවන් pixel 800 දිග සහ පළල දාලා. ඉතින් channel art එකක් හදනවා නම් ඉතින් ඔයාලට පුළුවන් දිග පැත්තට pixel 2560ක් දාන්න. පළල අතට pixel 1440ක් දාලා මේ channel art එක හදන්න පුළුවන්. ඊළඟට මෙන්න මෙතන උඩ තුන්වෙනි tab එක බලා ගන්න පුළුවන්. මේ විදිහට තියෙනවා basic info කියලා. ඉතින් මේ tab එක click කරන්න. ඉතින් මෙතනදී අපිට පුළුවන් අපේ channel එකට description එකක්, ඒ වගේම email address වගේ දේවල් add කරගන්න. ඉතින් මෙතන දෙවෙනියට බලා ගන්න පුළුවන් handle කියලා එකක් තියෙනවා. ඉතින් මම වීඩියෝ එකේ මුලදී කිව්වා වගේම මෙතනට අපිට පොඩි username එකක් වගේ එකක් තමයි දෙන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති මම වීඩියෝ එකේ මුලදී කිව්වා අපිට මේක මෙතනදී හදන්න පුළුවන් කියලා. ඉතින් මෙතනදී ඔයාලට කැමති username එකක් මෙතනදී දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ channel එකට ගැලපෙන username එකක් මේ විදිහට හදලා දෙන්න. ඊළඟට අපිට පුළුවන් අපේ channel එකට description එකක් add කරගන්න. ඉතින් මෙතනදී ඔයා ගැන පොඩි විස්තරයක් මෙතන type කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ channel එකෙන් ඔයාගේ audience එකට දෙන්න බලාපොරොත්තු වෙන දේ මෙතන ඔයාට type කරගන්න පුළුවන්. හරි ඔන්න ඔයාට පැහැදිලි වෙන්නත් එක්ක මම මෙතන පොඩි description එකක් type කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට නොවුනත් ඔයාට පුළුවන් ඔයාගේ audience එකට ගැලපෙන description එකක් මෙතන type කරලා මේ විදිහට add කරගන්න. ඒ වගේ මෙතන ඔයාට පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් links තියෙනවා. ඊළඟට ඔයාට email address වගේ දේවල් add කරගන්න පුළුවන්. ඉතින් ඔයාට Telegram group එකකට වගේ join කරගන්න අවශ්‍යයි නම් ඔයාට මෙන්න මෙතන add link කියන එක click කරලා ඔයාගේ Telegram link එක දුන්නාම ඒක ඔයාගේ YouTube channel එකේ about එකට add වෙනවා. ඉතින් මේ ටික තමයි මෙතනදී ප්‍රධාන වශයෙන්ම අපිට හදාගන්න තියෙන්නේ. ඉතින් මේ ටික ඔයාට fill කරගන්න පුළුවන්. ඉතින් මම ඒ ටික මෙතනදී fill කරන්න යන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ විස්තර ටිකත් fill කරගන්න මේ විදිහට. ඉතින් ඔයා මේ ටික හරියට add කරගත්තා නම් ඔයාට පුළුවන් මෙතන මේ උඩින් බලා ගන්න පුළුවන් publish කියලා බටන් එකක් තියෙනවා. මේක click කරන්න. හරි අපේ setting ටික දැන් මේ විදිහට අපේ channel එකේ save වෙනවා. ඊළඟට අපේ channel එකේ තව හදාගන්න පොඩි setting වගේක් තියෙනවා. ඉතින් ඒකට ඔයාට බලා ගන්න පුළුවන් මෙතන වම් අත පැත්තේ පහලින් setting icon එක තියෙනවා. ඒක click කරන්න. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනියටම තියෙනවා general කියලා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අපේ currency එක select කරන්න තියෙනවා. ඉතින් මෙතනදී ඔයා USD dollars තමයි වැටිලා ඇත්තේ. ඉතින් ඔයා ඒක default වෙන විදිහටම තියන්න. ඉතින් ඊළඟට තියෙනවා channel කියලා tab එක. ඉතින් මෙන්න මේක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනියටම තියෙනවා
country of residence කියලා. ඉතින් මෙතනදී අපේ audience එක ජීවත් වෙන රට සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඔයා ලංකාව ටාගට් කරලා හදනවා නම් ඉතින් ඔයාලට මෙතන ශ්‍රී ලංකාව වගේ දෙන්න පුළුවන්. ඉතින් ඔයා වෙන රටක් ටාගට් කරලා හදනවා නම් ඒ රට මෙතනදී සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට පුළුවන් අපේ channel එකට keywords ලබා දෙන්න. ඉතින් මෙතනදී ඔයා කරන channel එකේ category එක අනුව දෙන්න ඕන keywords වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ඔයා e-money channel එකක් කරනවා නම් e-money සිංහල ඒ වගේ keywords ලබා දෙන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් keywords ලබා දීලා පහළ තියෙන save button එක click කරලා මේ ටික ඔයාගේ channel එකට save කරගන්න. ඉතින් ඊළඟට මම කියලා දෙන්න හදන්නේ ඔයා අනිවාර්යයෙන්ම කරගන්න ඕන දෙයක් ගැන. ඉතින් ඒක තමයි මේ ඔයා හදාගත්ත YouTube channel එකේ verification එක කරගන්නේ කොහොමද කියලා තමයි මම ඊළඟට කියලා දෙන්න හදන්නේ. ඉතින් අපි මේ verification එක කරගත්තොත් තමයි අපිට thumbnails වගේ දේවල් add කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකට ඔයාලට පුළුවන් ඔයාගේ web browser එකේ new tab එකක් open කරගන්න මේ විදිහට. ඉතින් මේ විදිහට new tab එකක් open කරගෙන මෙතන search bar එකේ type කරන්න youtube.com/verify කියලා. ඉතින් ඔයාලට හරියටම මේ විදිහට අකුරු ටික බලලා type කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක හරියටම enter කරා නම් මෙන්න මේ වගේ web page එකකට තමයි යන්නේ. ඉතින් ඔයා බලන්න මුලින්ම ඔයාගේ channel එකේ logo එක උඩින් වැටලා තියෙනවද කියලා. එහෙම නැත්නම් ඔයාට එතනින් log වෙන්න පුළුවන්. ඊළඟට මෙතන මේ text me the verification code කියන එකට tick එක දාලා මෙතන ඔයාගේ phone number එක enter කරගන්න. ඉතින් ඔයා මේ විදිහට ඔයාගේ phone number එක හරියටම enter කරගෙන පහළ තියෙන get code කියන නිල් පාට icon එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාගේ phone එකට පොඩි code එකක් ඒවි. ඒ code එක ඔයාට පුළුවන් මෙන්න මෙතන type කරලා submit කියන එක උඩ click කරන්න. ඉතින් මම මේ විදිහට code එක type කරලා පහලින් තියෙන submit කියන button එක උඩ click කරනවා. ඉතින් ඔයා හරියටම මෙතනදී verification එක කරගත්තා නම් මෙන්න මේ විදිහට වැටේවි. දැන් ඔයාට පුළුවන් ඔයාගේ YouTube studio එකට ගිහිල්ලා dashboard එකට ගිහිල්ලා videos වගේ දේවල් upload කරන්න. ඉතින් ඔයා මේ විදිහට upload කරන පළවෙනි videos ටිකට views අඩුවෙන් එනවා වෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණා කියලා ඔයා වීඩියෝ දාන එක නවත්තන්න එපා. ඉතින් ඔයා දිගටම වීඩියෝ දාගෙන යන්න. ඉතින් views ගැන හිතන්නේ නැතුව මුල් වීඩියෝ 100 දාලා බලන්න කොහොමද ඔයාගේ channel එක grow වෙන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් videos edit කරන්න phone එකෙන්ම KineMaster වගේ app එකක් use කරන්න. ඉතින් ඔයාට පුළුවන් quality යට videos upload කරන්න. ඒ වගේම තමයි Pixel Lab වගේ app එකක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් thumbnails හදන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ නොදන්න යාළුවන්ටත් වීඩියෝ එක share කරන්න. එහෙනම් තවත් අලුත්